Photoshop එකෙන් කොහොමද wallpaper එකක් edit කරගන්නේ කියන එකයි කියලා දෙන්න යන්නේ. එතකොට ඔයාලගේම කියලා ලස්සන wallpaper එකක් ඔයාලට edit කරගන්න දාලා අදහසක් ලැබෙයි. ඉස්සෙල්ලාම Photoshop එකට ගිහලා open කරගන්න පින්තූරයක්. පින්තූරේ දිහට මම මේ පාර තෝරගන්නවා. පාරක් තියෙන පින්තූරයක්. ඊට පස්සේ තව පින්තූරයක් ගන්නවා. දෙවෙනි පින්තූරයට සිංහෙක් ගන්නේ. ඊට පස්සේ මේ පින්තූර මැග්නටික් ලෙසෝ ටූල් එකෙන් අපිට ඕන හැටියට මේ විදිහට කට් කරගන්නවා. ඊට පස්සේ මූව් කරලා අරකට දාලා අර පින්තූරයට දාලා කන්ට්‍රෝල් එකම මේ පින්තූරේ අපිට ඕන හැටියට ඇඩ්ජස්ට් කරගන්නවා. ඔයාලට දැන් පේනවා ඇති. මම මේ වීඩියෝ එක ටිකක් ස්පීඩ් යවනවා. පොඩ්ඩක් මන්ට ඔයාලා එක බලාගන්න. මේ විදිහට සිංහයාගේ මූණ පාරේ තියෙන විදිහට අපිට ඔබ්ජෙක්ට් එක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ කර්ව්ස් එකෙන් මම මේක ඇඩ්ජස්ට් කරගන්නවා කලර් එක. ඇඩ්ජස්ට් කරගෙන අනිත් බෑග්ග්‍රවුන්ඩ් එකේ කලර් එකත් මම ඇඩ්ජස්ට් කරගන්නවා. ඊට පින්තූරයක් අරගන්නවා. මං කලින් එඩිට් කරපු එක පින්තූරයක් මං ගන්නවා PSD ෆයිල් එකකින්. ඔයාලට කොපියක් කරන්න ඕන නම් කන්ට්‍රෝල් එක ඕල්ට් එක අරගෙන ලේයර් කොපි එකක් ගන්න පුළුවන්. ඒක අයින් කරනවා. ඊට පස්සේ මං අර සිංහාව මට ඕන හැටියට shift එකත් එක්කම size එක adjust කරගන්නවා. ඊට පස්සේ curves එකෙන් අපිට ඕන විදිහට color එක adjust කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ මං ගහක් දාන්න යන්නේ. ඔයාලා මතක ඇතිව අතන feather එක මාරු කරන්න. tool එකෙන් අර පින්තූරට දාලා
shift එකත් එක්කම ගහ ඇඩ්ජස්ට් කරගන්න. ඊට පස්සේ layer palette එකට ගිහිල්ලා layer palette එකෙන් layer එක අපිට ඕන දැනට දාගන්න පුළුවන්. ඊට පස්සේ අර සිංහයයි කලයකම වෙනස් කරනවා. බර්න් හරි ඩිසලෝ හරි දානවා. අර ඊට පස්සේ ෂැඩෝ එකක් දාගන්න ඕන හින්දා කොපියක් අරගෙන ට්‍රාන්ස්ෆෝර්ම් එකට ගිහිල්ලා vertical එක දෙනවා. ඊට පස්සේ අපිට ඕන ප්‍රමාණයට control එකෙන් object එක edit කරගන්න ඕන. ඊට පස්සේ කලර් බර්න් කරනවා. ෂැඩෝ එක විදියට පෙන්වන්න ඕනේ හින්දා ඊට පස්සේ මං අහස ටිකක් නිල් කරගන්න යන්නේ. මේ විදිහට නිල් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන එක අරගෙන එකම සර්කල් විදිහට අරගෙන අරකට මූව් කරගන්නවා. සිංහය පිටිපස්සට දාන්න ඕන හින්දා layer palette එකෙන් සිංහය පින්තූරයෙන් යට දාගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒක වීඩියෝ එකේ පේන විදිහට ස්මොට් ටූල් එකෙන් ඇඩ්ජස්ට් කරගන්න. මේ එහෙම කරාට පස්සේ තියෙන්නේ ඉතින් යාළුවනේ ඔහොම තමයි අපිට ඕන හැටියට අපි wallpaper එක හදාගන්නේ. ඔයාලට දැන් අදහසක් එන්න ඇති කොහොමද මේක කරගන්නේ කියන එක. මම මේක CS3 version එකෙන් කරේ. හැකියාව තියනවා නම් තමන්ට ඕන විදිහට තමන්ට ඕන ෆොටෝ එකක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක සේව් කරගන්නවා. විදිහට ඔයාලට මේ වීඩියෝ එකෙන් මොනවා හරි අයිඩියා එකක් ලැබුණා නම් subscribe කරලා තියාගන්න. මේ වගේ තවත් වීඩියෝ මම දානවා. දාපු ගමන් ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් සුබ දවසක්.